ඔයා හිතනවද ඔයාගේ සාර්ථකත්වයට යන ගමනට ඔයාගේ ස්කිල්ස්, ඔයාගේ ප්ලෑන්ස් විතරක් ඩෙවලොප් කරාම ඇති කියලා? මෙන්න මේ ප්‍රසිද්ධ කෝට් එකක් තියෙනවා. Some people come into our life for reason, some people for seasonal, some people for lifetime. සමහර මිනිස්සු ඉන්නවා අපේ ජීවිතේට එක්තරා හේතුවකට එකතු වෙන. සමහර මිනිස්සු එක්තරා කාලයකට එකතු වෙන. සමහර මිනිස්සු ඉන්නවා මුළු ජීවිත කාලයම අපිත් එක්ක එකට එකතු වෙලා ඉන්න බලාගෙන අපිත් එක්ක එකතු වෙනවා. මෙන්න මේ පිරිස ඔයා හරියටම හඳුනාගත්තොත්, ඒ අයව ඔයා ඔයාගේ ජීවිතයේ නිසි තැන ප්ලේස් කරොත්, ඔයාගේ සාර්ථකත්වයට යන ගමන කාටවත් වළක්වන්න බැරි වෙයි. ඔයා හිතනවද ඔයාගේ සාර්ථකත්වයට යන ගමනට ඔයාගේ ස්කිල්ස්, ඔයාගේ ප්ලෑන්ස් විතරක් ඩෙවලොප් කරාම ඇති කියලා? මෙන්න මේ ප්‍රසිද්ධ කෝට් එකක් තියෙනවා. Some people come into our life for reason, some people for seasonal, some people for lifetime. සමහර මිනිස්සු ඉන්නවා අපේ ජීවිතේට එක්තරා හේතුවකට එකතු වෙන. සමහර මිනිස්සු එක්තරා කාලයකට එකතු වෙන. සමහර මිනිස්සු ඉන්නවා මුළු ජීවිත කාලයම අපිත් එක්ක එකට එකතු වෙලා ඉන්න බලාගෙන අපිත් එක්ක එකතු වෙන. මෙන්න මේ පිරිස ඔයා හරියටම හඳුනාගත්තොත්, ඒ අයව ඔයා ඔයාගේ ජීවිතයේ නිසි තැන ප්ලේස් කරොත්, ඔයාගේ සාර්ථකත්වයට යන ගමන කාටවත් වළක්වන්න බැරි වේවි. ඔයා හිතනවද ඔයාගේ සාර්ථකත්වයට යන ගමනට ඔයාගේ ස්කිල්ස්, ඔයාගේ ප්ලෑන්ස් විතරක් ඩෙවලොප් කරාම ඇති කියලා? මෙන්න මේ ප්‍රසිද්ධ කෝට් එකක් තියෙනවා. Some people come into our life for reason, some people for seasonal, some people for lifetime. සමහර මිනිස්සු ඉන්නවා අපේ ජීවිතේට එක්තරා හේතුවකට එකතු වෙන. සමහර මිනිස්සු එක්තරා කාලයකට එකතු වෙන. සමහර මිනිස්සු ඉන්නවා මුළු ජීවිත කාලයම අපිත් එක්ක එකට එකතු වෙලා ඉන්න බලාගෙන අපිත් එක්ක එකතු වෙන. මෙන්න මේ පිරිස ඔයා හරියටම හඳුනාගත්තොත්, ඒ අයව ඔයා ඔයාගේ ජීවිතයේ නිසි තැන ප්ලේස් කරොත්, ඔයාගේ සාර්ථකත්වයට යන ගමන කාටවත් වළක්වන්න බැරි.